එළොම් සම්පත් රත්නායක එකතු වෙනවා බාහොක්ස් එක කතා කරන්න common steps in spirits production ඒ කියන්නේ ඇල්කොහොල් නිෂ්පාදනයේ මූලික අමුද්‍රව්‍ය සහ ඒ සඳහා භාවිත වෙන මූලික පියවරවල් ගැන කතා කරන්න තමයි අපි එකතු වෙලා ඉන්නේ ඉතින් නිෂ්පාදනයේ මූලික පියවරවල් ගැන කතා කරද්දී මේ ක්‍රියාවලිය සඳහා සම්පූර්ණයෙන්ම නිර්මාණය ක්‍රියාවලිය සම්පූර්ණ නිර්මාණය වෙලා තින්නේ මෙන්න මේ අංග තුන තුල කාබෝහයිඩ්‍රේට් ජීස් සහ වෝටර් කියන අංග තුන තුල තමයි මේ සම්පූර්ණම ක්‍රියාවලිය නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මේ එක අංගයක් කොහොමද නැතිව ඇල්කොහොල් නිෂ්පාදනය කරන්න බෑ. ඉතින් අපි කතා කරමු මේ අංග පිළිබඳ වෙන වෙනම. මුලින්ම අපි කතා කරමු කාබෝහයිඩ්‍රේට්ස් කියන්නේ මොකක්ද කියලා. කාබෝහයිඩ්‍රේට්ස් කියලා කියන්නේ මෙන්න මේ සඳහන් කරපු එළවලු වර්ගයක ධාන්‍යක හෝ පළතුරු අඩංගු වන ෆිෂ්ටය, ඒ කියන්නේ ස්ටාර්ච් එක වගේම sugar, එන සීනි ඔ ෆයිබර් කියන්නේ කෙදි වලට තමයි කාබෝහයිඩ්‍රේට්ස් කියලා කියන්නේ. ඉතින් බලමු කොහොමද මේ කාබෝහයිඩ්‍රේට්ස් ඇල්කොහොල් බවට පරිවර්තනය වෙන්නේ කියලා. අපිට ඒ සඳහා අවශ්‍ය පරිවර්තකේ. ඉතින් ඒ සඳහා තමයි අපි කතා කරන නම් කරන්නේ මේ යීස්ට් කියන ශුද්ධ යීස්ට් කියන්නේ ශුද්ධ ජීවය. ඉතින් මේ ශුද්ධ ජීවය විසින් තමයි මේ කාබෝහයිඩ්‍රේට්ස් ඇල්කොහොල් බවට පරිවර්තනය කරන්නේ. මොකද එයා මේ කාබෝහයිඩ්‍රේට්ස් වල තියෙන sugar, starch වගේම fiber කියන දේවල් ආහාරයට ගනිවි, carbon dioxide සහ ඇල්කොහොල් පිට කරනවා ජලය තුල ජීවත් වෙන. ඉතින් ඇල්කොහොල් නිෂ්පාදනය තුල තව දෙයක් මට කියන්න පුළුවන්. ඇල්කොහොල් නිෂ්පාදනය තුල බහුලව භාවිතා කරන ජීස් වර්ග ප්‍රසිද්ධ ජීව වර්ග තියෙනවා. ඉතින් ඒකෙන් වඩාත්ම බහුලව භාවිතා වෙන්නේ සැක්‍රොවයිසස් සර්වසිස් කියන ජීස් වර්ග තමයි මේ ලෝකේ වැඩිපුරම භාවිතා වෙන්නේ. අපි දැන් සාදරයෙන් යන කතා කරා. දැන් බලමු නිෂ්පාදනය සඳහා භාවිතා වෙන පියවර වර්ග. ඉතින් මූලිකම ස්ටෙප් එක තමයි සිලෙක්ට් ඉන් ද රෝ මැටීරියල්ස් කියලා කියන්නේ සිලෙක්ට් ඉන් ද රෝ මැටීරියල්ස් කියන්නේ අමුද්‍රව්‍ය තෝරා ගැනීම. ඉතින් අමුද්‍රව්‍ය තෝරා ගැනීම තුලින් නිෂ්පාදකය බලාපොරොත්තු වෙන්නේ මොන වර්ගයේ මොන ස්ටයිල් එකේ ඇල්කොහොල් එකක්ද නිෂ්පාදනය කළ යුත්තේ කියන එක. ඉතින් sugar cane වගේ දා තෝරා ගැනීම රම් නිෂ්පාදනය කරන්න පුළුවන්. බාලි, corn, wheat, rye වගේ ධාන්‍යයක් තෝරා ගැනීම vodka whisky නිර්මාණය කරන්න පුළුවන් නිෂ්පාදනය කරන්න. ඒ වගේම grapes මිදි වගේ දේවල් තෝරා ගැනීම cognac හෝ vodka නිෂ්පාදනය කරන්නත් පුළුවන්. ඒ වගේම නිෂ්පාදකය තවදුරටත් සැලකිලිමත් වෙනවා මේවා locally available ද කියන එක. මේවා මේ රට තුලම නිෂ්පාදනය වෙනවද? ඒ වගේම නිෂ්පාදනය ඇල්කොහොල් නිෂ්පාදනයට ප්‍රමාදවත්ද කියන එකත් ඔවුන් සැලකිලිමත් වෙනවා. අන්න ඒ හේතුව නිසා තමයි ශ්‍රී ලංකාව තුල පොල් කියන අමුද්‍රව්‍ය භාවිත කරලා තියෙන්නේ. අරක් කියන ඇල්කොහොල් නිෂ්පාදනය සඳහා මොකද පොල් වල අවේලබිලිටි එක. ඒ වගේම මේකේ වර්ධනයත් ඒකේ ප්‍රමාණවත් නිසා ඇල්කොහොල් නිෂ්පාදනයට ප්‍රමාණවත් පොල් රට තුලම වර්ධනය වීම නිසා තමයි ලංකාව පොල් නිෂ්පාදනයේ ශ්‍රී ලංකන් අරක් නිෂ්පාදනය සඳහා භාවිත කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු දැන් එක එක රටවල් දිහා බලද්දී ඒ රටවල් වල ඒ රටවල් වලට ආවේනික ධාන්‍ය වර්ග තියෙනවා. ඇල්කොහොල් නිෂ්පාදනයට පෙළඹිලා තියෙන හේතුව තමයි වෙන රටවල් වලින් ධාන්‍ය වර්ග ඒ කියන්නේ අමුද්‍රව්‍ය ආනයනය කිරීමක් කරලා නැහැ ඒවට දරන්න සිදුවන වියදම නිසා. ඉතින් ස්කොට්ලන්තය වගේ රටක් බැලුවොත් හරි ප්‍රසිද්ධම ධාන්‍ය වර්ගයක් තමයි බාලි කියන්නේ ඒ තුලින් නිෂ්පාදනය විස්ති. ඉතින් ප්‍රංශය වගේ බැලුවොත් මිදි ඒ තුලින් නිෂ්පාදනය වෙනවා. කොඤ්ඤක් සහ වොඩ්කා. ඉතින් මේ මෙක්සිකෝ වගේ රටක් දිහා බැලුවොත් प्रधान गुणांक एक यूनिक फ्लेवर्स और सिग्नेचर फ्लेवर्स उदाहरण ටිකල නිෂ්පාදනයට ලැබෙන මේ පෙපරි ෆ්ලේවර් එක ස්මෝකි ෆ්ලේවර් එක ගැන කතා කරන්න පුළුවන්. ඒ වට ආවේනික ෆ්ලේවර්ස් ගැන තමයි මූලික ඒවා තමයි මූලිකම ගුණාංග මේ අමුද්‍රව්‍යවලින් ලැබෙන මේ ඇල්කොහොල් නිෂ්පාදනය තුල. ඉතින් මම බලාපොරොත්තු වෙනවා යම් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා මේ අපේ පළවෙනිම පියවරේ. ඉතින් රැඳී සිටින බාහොප් සමග කතා කරන්න ප්‍රොසෙසින් ද රෝ මැටීරියල්ස් කියන මාතෘකාවත් එක්ක ඊළඟ සතියේ. බොහොම ස්තුතියි. සුබ දවසක්.